ඉතින් ඔය අන්තර්ජාලයේ වෙන සිද්ධි ගැන ගොඩක් ඉන්ටරෙස්ටින් කෙනෙක් නම් ඔයත් දැනටවත් දන්නවා ඇති ඉලෝන් මාක්ස් අතරේ මෙටා සමාගමේ අයිතිකාරය ඒ කියන්නේ මාක් සකර්බර්ග් අතරේ මේ වෙද්දි මත ගැටුම් ටික මේ ට්විටර් හරහා මේ වෙලාවේ පළ වෙලා තියෙනවා. ඉතින් ඒක ලොකු ජාත්‍යන්තර මාධ්‍ය පවා අවධානයට ගත්ත ප්‍රවෘත්තියක් වුණා. ඉතින් මේ කරුණුවල ප්‍රතිඵලයක් වශයෙන් මෙන්න අපිට දැන් අලුත් සෝෂල් මීඩියා එකක් අපිට බලාගන්න පුළුවන් වෙලා තියෙනවා මෙටා සමාගමෙන්. ඒ කියන්නේ මාක් සකර්බර්ග් විසින් අලුතින්ම එළියට දාපු ඒකේ නම තමයි ට්‍රේඩ්ස්. ඉතින් ට්‍රේඩ්ස් බිහි වෙන්න ප්‍රධානම හේතුවක් උනේ ඉලෝන් මාක්ස්. ඒ මොකද කිව්වොත් ඔයාලා දැනටමත් දන්නවා ඇති ට්විටර් එක ඉලෝන් මාක්ස් මිලදී ගත්තායින් පස්සේ ට්විටර් එක ඇතුලේ කරපු වෙනස්කම් සහ ට්විටර් එකේ පිස්සු වැඩ නිසා මෙයා කරපු පිස්සු වැඩ නිසා මේ ට්විටර් එකට සෙට් එකක් අකමැති වුණා. ට්විටර් එකෙන් සෙට් එකක් එළියට බැස්සා. ඉතින් අන්න ඒ එළියට බැස්ස සෙට් එකට පාවිච්චි කරන සෝෂල් මීඩියා එකක් විදිහටත් ඉලෝන් මාක් සකර්බර්ග්ගෙන් ඉල්ලපුගේ මේ රිටර්න් එකක් විදිහටත් මාක් සකර්බර්ග් මේ ළඟදී කියන්නේ ඊයේ පෙරේද වගේ දවසක අලුත්ම මේ ට්‍රේඩ්ස් කියන සෝෂල් මීඩියා ෆ්ලැට්ෆෝම් එක අපිට ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා. ඉතින් මේක හරිම ලේසි යූසර් ෆ්‍රෙන්ඩ්ලි ෆ්ලැට්ෆෝම් එකක්. හරියට ට්විටර් වගේ ටිකක් ට්විටර් එකෙන් ඉන්ස්පයර් වෙච්ච ෆ්ලැට්ෆෝම් එකක් වගේ තමයි මේක. ඉතින් මේක හරිම ලේසි පාවිච්චි කරන්න. ඉතින් අපි බලමු කොහොමද මේකට ලොග් වෙන්නේ, කොහොමද මේකේ account එකක් හදන්නේ, ඒ වගේ මොකද්ද මේකේ features. Twitter එකයි ට්‍රේඩ්ස් එකයි මේ කියන තරම්ම සමානද නැත්නම් එහෙම වෙනස්කම් තියෙනවද, මේ හැම දෙයක්ම අපි කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් ඔයාලට මේ ට්‍රේඩ්ස් කියන අලුත්ම social media එකේ අපිව කාලකන්ණියෙක් කරන්න මාක් සකර්බර්ග් introduce කරපු අලුත් මේ social media platform එකේ මේ platform එක ඔයාලට account එකක් හදලා මේ platform එකට එන්ටර් වෙන්න ඕන නම් ඔයාලට අනිවාර්යයෙන්ම Instagram account එකක් තියෙන්න ඕන. ඉතින් මාක් සකර්බර්ග්ගෙම තව app එකක් වෙන, ඒ කියන්නේ මෙටා සමගමෙන්ම තව app එකක් වෙන Instagram එහෙම නැත්නම් Insta කියලා ගොඩක් කට්ටිය කියන්නේ. ඉතින් Instagram එකේ account එකක් ඔයාලට අනිවාර්යයෙන්ම තියෙන්න ඕන මේක කරන්න නම්. හොඳයි, ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම මේ විදිහට Instagram account එකට එන්න ඕන. මේ විදිහට Instagram account එකට එන්න account එකට ඇවිල්ලා ඔයාගේ account එකට එන්න ඕන. ඒ කියන්නේ ඔයා ඉස්සෙල්ලාම Instagram ආවට පස්සේ ඔයාගේ home page එකට තමයි එන්නේ. ඔයා මෙන්න මෙතන ඔයාගේ චූටි profile icon එක click කරලා මෙන්න මෙතන ඔයාගේ main profile එකට එන්න ඕන. ඉතින් මේ profile එකට ආවට පස්සේ ඔයාගේ profile interface එකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩ ඉරි කෑලි තුනක්. ඉතින් ඉරි කෑලි තුන උඩ ටච් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ වගේ ඔප්ෂන් ටිකක්. මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් new ඔප්ෂන් එකක්. ඒක තමයි trades කියලා අලුත්ම ඔප්ෂන් එක. අන්න ඒ ඔප්ෂන් එක උඩ ඔයා එකපාරක් ටච් කරන්න. මම මේ විදිහට ටච් කරනවා. ටච් කරාට පස්සේ ඔයාට මේ වගේ කාඩ් එකක් රොටේට් වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙත් මෙතනින් තමයි අපිට ට්‍රේඩ්ස් වලට යන්න තියෙන්නේ. ඉතින් මෙහෙම yesterday එහෙම කාඩ් එකේ මෙන්න මෙතන යට ඔයාලට බලා ගන්න පුළුවන් guys. get trades කියලා මෙන්න මේ වගේ සුදු පාට බටන් එකක්. අන්නේ බටන් එක උඩ ඔයා එකපාරක් ටච් කරන. ටච් කරාට පස්සේ ඔයා මූව් වෙනවා මෙන්න මේ Play Store එකේ තියෙන මෙන්න මේ app එකට. අනිවාර්යයෙන්ම ඔයා මේ method එකෙන් යන්න. Play Store එකෙන් මේක සර්ච් කරලා ගන්න අමාරුයි. ඇත්තටම සර්ච් රිසල්ට් එකේ මේක පෙන්වන්නේ අර විදිහට Instagram account එකට ගිහින් option වලට ගිහින් තමයි අපිට මේක ගන්න වෙන්නේ. ඉතින් මෙගාබයිට් 72ක් වෙන මේ app එක මම මෙතන නිල් පාට install button එක click කරලා මේක මම install කරගන්නවා. හොඳයි, ඉතින් මම මේ විදිහට මේක install කරගන්නවා. Trades app එක install කරාට පස්සේ අපිට මේ විදිහට මේ app එක open කරන්න පුළුවන්. ඉතින් app එක open කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ප්‍රොෆයිල් වින්ඩෝ එකක්. ඉතින් මෙතෙන්දී අපිට බයෝ එකක් දෙන්න පුළුවන්. ඒ වගේම අපේ සෝෂල් මීඩියාස් වල, ඒ කියන්නේ Facebook වල ඔයාලට page එකක් තියෙනවා නම් ඔයාගේ Facebook profile එක, Instagram profile එක වගේ profile වල links මෙතෙන්ට add කරගන්න පුළුවන්. ඉතින් මම මේ වෙද්දි බයෝ එකක් දාන්නේ නැහැ. මම ඊට පස්සේ මෙන්න මෙතන කළු පාට import from Instagram කියන බටන් එක උඩ ප්‍රෙස් කරලා මම මෙතන continue කියන බටන් එක උඩ ප්‍රෙස් කරනවා. ඉතින් ඊට පස්සේ අහනවා අපේ public
ප්‍රොෆයිල් එකක්ද ප්‍රයිවට් ප්‍රොෆයිල් එකක්ද කියලා. ඉතින් පබ්ලික් දුන්නත් ඔයගේ ප්‍රොෆයිල් එක ඔය බලන හැම කෙනටම පේන ඔයගේ ප්‍රොෆයිල් එකට එන මේ ප්‍රයිවට් ප්‍රොෆයිල් එකක් දුන්නොත් ඔයගේ ප්‍රොෆයිල් එක කාටවත්ම පේන්නේ හොඳ. ඉතින් මම මෙතන පබ්ලික් ප්‍රොෆයිල් කියන එක සිලෙක්ට් කරලා කන්ටිනියු කරනවා. කන්ටිනියු කරාට පස්සේ මම අර ඉන්ස්ටාග්‍රෑම් account එකේ මම මේකට සයින් ඉන් වෙන්න මගේ ඉන්ස්ටාග්‍රෑම් account එකේ මම ෆලෝ කරපු ඔක්කොම මෙතෙද්දි මට ෆලෝ කරන්න මේ කට්ටිය chance එක හදලා දීලා තියෙනවා. ඉතින් මෙතනින් ට්‍රේඩ්ස් ඇප් එකේ account එක හදපු ඔක්කොම වගේ අපිට ෆලෝ කරන්න පුළුවන්. ඉතින් මම මෙතන ෆලෝ all දෙනවා. ෆලෝ all දීලා මම මෙතන how trades work කියන මෙන්න මේ ඉන්ටර්ෆේස් එකේ join trades කියන කළු පාට බටන් එක උඩ එකපාරක් ක්ලික් කරලා මම trades එකේ ඉන්ටර්ෆේස් එකට මේ විදිහට එනවා. ඉතින් මේ විදිහට තමයි trades එක වැඩ කරන්නේ. ඉතින් හරියට Twitter එක වගේම තමයි. ඉතින් security reason නිසා මම මේ profile picture එහෙම ඔයාලට වැඩි වශයෙන් පෙන්වන්නේ නැහැ මේ වීඩියෝ එකේ. හොඳයි ඉතින් මේ විදිහට තමයි ඉතින් අපිට trades කියන app එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන Instagram එක වගේ මෙන්න මෙතන heart එක දීපු ගමන්ම අපිට මේ post එකකට like කරන්න පුළුවන්. ඒ වගේ මෙන්න මෙතන comment icon එක click කරපු ගමන්ම අපිට මේකට මේ post එකට comment එකක් දාන්න පුළුවන්. ඒ වගේ මෙන්න මෙතන icon එක උඩ click කරපු ගමන් මෙන්න මේ icon එක උඩ click කරපු ගමන් අපිට මේ post එක අපේ profile එකේ repost කරන්න පුළුවන්. ඒ වගේම quit කියලා තව අලුත් option එකක් දීලා තියෙනවා. මෙන්න මේ quit option එකෙන් අපිට ඒකට වෙනම caption එකක් දාලා අපේ profile එකේ ආයෙත් repost කරන්න පුළුවන්. හොඳයි ඒ වගේම මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් share button එක. මෙතනින් share කරලා මෙතනින් අපිට share කරන්න පුළුවන්. share කරනවා වගේම මෙන්න මෙතන add to story කියලා දීලා අපිට මේක මේ post එක story දාන්න පුළුවන්. ඒ වගේම අපි feed එකට add කරගන්න පුළුවන් post feed එකට. ඒ වගේම අපිට මේකේ link එක copy කරගන්න පුළුවන්. ඒ වගේම share VIA කියන option එක උඩ click කරලා අපිට අනිත් social media වල මේක share කරන්න පුළුවන්. හොඳයි ඉතින් මේවා තමයි mainly අපිට මේ trades කියන අලුත් app එකේ බලා ගන්න පුළුවන් features. ඉතින් තන්නේ කරම Instagram එක වගේම තමයි. ඉතින් මෙතන මෙන්න මේ post icon එක උඩ click කරලා ඔයාලට මොනවා හරි post එකක් දාන්න පුළුවන්. ඔයාලට මොනවා හරි paragraph එකක් වගේ මොනවා හරි letter එකක් වගේ එහෙම දිනනවා නම් Twitter එක වගේ ටිකක් official news official post තියෙනවා නම් ඔයාලට මෙතන type කරන්න පුළුවන්. හැබැයි අකුරු 500ක් වගේ තමයි මේකේ type කරන්න පුළුවන්. Twitter එක වගේම තමයි 500ක limit එකක් දාලා තියෙනවා. හොඳයි ඒ වගේ ඉතින් එතනින් තමයි අපිට මේකේ post පාසුකම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මෙන්න මෙතන මිනිහෙක්ගේ icon එක උඩ click කරාට පස්සේ අපිට අපේ profile එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම මෙන්න මෙතන heart icon එක click කරාට පස්සේ අපිට අපිව follow කරන කට්ටිය request අපිව mention කරලා තියෙනවා නම් අපිට මොන හරි අපි දාපු comment එකකට reply ඇවිල්ලා තියෙනවා නම් ඒ tabs ටික මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මේ heart කියන icon එක උඩ click කරලා activity tab එකට අපිට එන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙතන search bar එක බලා ගන්න පුළුවන්. හැම social media එකකම තියෙන. ඉතින් මෙතෙද්දී අපිට ඕනම කෙනෙක් search කරගන්න පුළුවන් මේ social media එක ඇතුලේ ඉන්න. ඒ වගේ මෙතන home icon එකේ අපිට අපේ feed එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට මම කලින් කිව්වා වගේ like කරන්න, repost කරන්න, share කරන්න, comment කරන්න features දීලා තියෙනවා. ඉතින් මේක තනිකරම Twitter එක වගේමයි. ඒකෙන්ම inspire වෙච්ච app එකක් විදිහට අපිට මේක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා Instagram එකේ දාන post එකක් ඔයාට මේකටත් වැටෙන විදිහට Instagram එකේ ඒ setting හදලා මේකටත් දෙකටම එකපාර වැටෙන විදිහට ඔයාට ඒ post දාන්න පහසුකමත් Meta සමාගම විසින් ඔයාලට දීලා තියෙනවා. ඉතින් මෙහෙම තමයි මේ අලුත් trades app එකේ අලුත්ම ආපු features. ඉතින් තව මේ app එක තව update එන්න තියෙනවා. අප්ඩේට් එකක් ආපු ගමන් මම ඔයාලව දැනුවත් කරන්න. ඉතින් ඔයාලට මේ social media එකේ තියෙන අදහස් පළයා comment bar එකේ comment කරලා යන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනකම් මම sign out වෙනවා. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.